Okay, menang dua orang kena kau sana tak kena ada sama kena bang itu. Ada, ada. Jadi, boleh sih jauh kiaf yang matak dana kata. Ada awalan lah kau lagi kau digai bang itu ya kau tak. Subuh dah usah kat tiram. Adat targena ay one nosan custom mega, one tap custom mega. Hata wasre podi mal lekene koi. Dolha wasre tawat mal lekene koi. Gahan custom mega, play karna custom mega. One tap custom mega, olu vitarai. පිරිම කස්ටම්ය. ඒ වගේම මේ වීඩියෝ එක මැද ඇති අපේ ජොලිසියාගේ සින්දුවකුත් ජොලිසියා එයාගේ ආච්චිගෙන කියන සින්දුව අපේ ජොලිසියා කියන්නේ ෆ්‍රී ෆයර් ගන්න ජොලිසියා එයාගේ ආච්චිගෙන එයාගේ ප්‍රියම්පිකාව ගැන කියන සින්දුවකුත් ඇති අනිවාර්යයෙන්ම වීඩියෝ එක මැද ඒකත් බලන්න කියලා කියනවා. මෙච්චර කල් අපිත් එක්ක සබ්ස් කරලා අපිත් එක්කම එකටම හිටපු අපේ යාළුවන්ට අනිවාර්යයෙන්ම ස්තුතියි කියනවා. සබ් 500 වෙච්ච ගමන් මම ගිව්වේ එකක් දෙනවා කියලා කට්ටියටම කිව්වා. ඒ මචං මොනවද කියලා මම තාම කිව්වේ නෑ. මම ඒක දැන් කියන්න හදන්නේ. අනිවාර්යයෙන්ම 20 දෙනෙකුට membership 20ක් දෙනවා. සබ් 500 වෙච්ච ගමන් membership 20ක් කවුරුත් දීලා නෑ මේ වෙනකොට membership 20ක් එකම වීඩියෝ එකෙන් මම අනිවාර්යෙන් දෙනවා සබ් 500 වෙච්ච ගමන් membership 20ම. එහෙනම් කියන්න ඕන මේ කස්ටම් එක මචං යාළුව දෙන්නෙක් අතර ගන්න කස්ටම් එකක්. මම දෙන්නම වැඩි අඳුරන්නේ නෑ. මට යාළුවෙක් තමයි මේ දෙන්නම අඳුන්නලා දුන්නේ. දෙන්නම සුපිරියන් ප්ලේ කරනවා. පොඩි මල්ලි ගහයිද ලොකු අයිය ගහයිද කියලා කාටවත් කියන්න බෑ මේ කස්ටම් එකේ කවුරු දිනයිද කියලා. එහෙනම් කට්ටියම කස්ටම් එක බලන්න අනිවාර්යෙන් මතක් කරනවා. මැදදී ජොලිසියාගේ සින්දුවකුත් ඇති ඒකත් බලන්න හැමෝම. එහෙනම් සුබ දවසක් කට්ටියටම. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you.
ඉන්ඩොනීසියා රැපත් දෙන්න වෙයිද? අද දෙන්නම් බං ඉතින් කියනද? අද මල්ගම පට ඉතින්න ගමට කමනේසින් පට පස්සේ මං ගතය ගතේ හොද වගේ දු එන්න මොර ඇත ඇත ඔහෙත යන්න මේ ජම්බොලි වගේ මං කර හොට උඹ සම්බොලි වගේ පටන් හිතින් නැති චක්කරයක් වගේ ඉන්න පහලෙන් උඹ චක්කරයක් වගේ සිසුව මේක විනාසපත් ඉතු අද වඩි අතිපත් අද ලසන ගෑනු ළමයෝ ක්‍රදය ගන්ඩයෝ නිබාද කතය කරී අපයක්ම දෙන්න උන් ආදියා එකදගෙන යන්නම් හඳී යන පරි තහොයක් ගෑන වත්තන්න අයි තහොයක් පහි අදරීවාහි අඟ අඟතමු ඇවිත් දොයා යන හිත අවසලා හින එන පොත ආසරලා අතිත වසී වුණා හොඳ දැ කොල අම්බෝ ගැම්ම සීයේ අද කොළම කද කියන්නම් බලම කිය බං කිය දෝටි වාලිකක් දෙන්නද අද කියන්නද අයමොන්ද අයමොද අද බං ඉති මටක් කෙන්නෙත් නෑද අනේ වන්ද බං ඉති මටක් කෙන්නෙත් දෝටි කියවා ඕක අපි කාලේ කාලේ දෝටි අම්මට උඩු ආට් එක එකට ඉගෙන ගත්තේ දන්නවද නෑ මට මේ ජෝතිපාලක සිංදු මතක් වෙන්නේ ජෝතිපාලක සිංදු තරතර තරතර ගියා ඒ වාරියන්නේ ඒ ජෝතිපාල මදුරු හඬ ජොනිසියා තව පදන් අලමද අඩෝ බං ඉති මට ජෝතික එකක් කියන අහගනි කොල්ලෝ හරි ලස්සේ නයි වලන්නේ ඔයාගේ මලිනා පුංචන්දක් නැගෙන්නේ බලන්නේ අටිගේ අටිගේ හැද බං ඉති මම කිව්වේ පොඩ්ඩක්